අපි කලින් වීඩියෝ එකේදී බැලුවා soil moisture sensor එකක් වැඩ කරන්නේ කොහොමද කියලා. අපිට මේ වීඩියෝ එක නැවත වාරයක් බලන්න පුළුවන් දකුණු පැත්තේ උඩ තියෙන බටන් එක ක්ලික් කරලා. හරි. අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ රිලේ එකක් භාවිත කරන්නේ කොහොමද කියලා. අපි මුලින්ම බලමු රිලේ එකක් කියන්නේ මොකක්ද කියලා. Arduino board එකකින් අපිට ක්‍රියාත්මක කරන්න පුළුවන් වෙන්නේ 5 voltage වලින් ක්‍රියාත්මක වන උපකරණ පමණයි. ඒ රිලේ එකක් උපයෝගී කරගෙන අපිට පුළුවන් ඕනෑම වෝල්ටීයතාවකින් ක්‍රියාත්මක වන උපකරණයක් ක්‍රියාත්මක කරගන්න. විශේෂයෙන් ගෘහස්ත විදුලි උපකරණ ක්‍රියාත්මක කරවීමේදී 220 voltage භාවිත කිරීමට සිදු වෙනවා. එතකොට අපිට මේ රිලේ එක අත්‍යවශ්‍ය උපකරණයක් වෙනවා. හරි. අපි බලමු රිලේ එක වැඩ කරන්නේ කොහොමද කියලා. අපි මුලින්ම රිලේ එක ගමු. මේ රිලේ එකේ සටහන් කරලා තියෙනවා පින්ස් තියන්නේ කොහොමද කියලා. මෙන්න මේ මැද තියෙන පින්ස් දෙකට පවර් එක දුන්නම තමයි මේ රිලේ එක ඔන් වෙන්නේ. මේ රිලේ එක ඔෆ් වෙලා තියෙනකොට මේ ටර්මිනල් 1 පින් එකයි ටර්මිනල් 7 පින් එකයි එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. රිලේ එක ඔන් වුණාම මේ ටර්මිනල් 1 පින් එක ටර්මිනල් 6 පින් එකත් එක්ක සම්බන්ධ වෙනවා. මේ විදිහට තමයි රිලේ එක වැඩ කරන්නේ. හරි. අපි දැන් සර්කිට් එක හදලා බලමු. මම Arduino board එකයි බල්බ් එකකුයි power supply එකයි ගන්නවා. හරි. අපි මුලින්ම රිලේ එක Arduino board එකට සම්බන්ධ කරගමු. මේ රිලේ එක ඔන් කරගන්න පවර් එක දෙන්න ඕනේ මෙන්න මේ පින්ස් දෙකට නිසා ඒ පින්ස් දෙකට Arduino board එකේ 13 පින් එකයි ground එකයි සම්බන්ධ කරගන්නවා. ඊළඟට අපි බල්බ් එක සම්බන්ධ කරගමු. මුලින්ම power supply එකේ ground එක බල්බ් එකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ power supply එකේ positive line එක relay එකේ terminal 1 pin එකට සම්බන්ධ කරගන්නවා. ඊළඟට relay එකේ terminal 6 pin එක බල්බ් එකට සම්බන්ධ කරගන්නවා. හරි. මම power supply එක 12 voltage වලට හදා ගන්නවා. හරි. අපි දැන් කෝඩ් එක ලියලා බලමු. මුලින්ම මම 13 pin එක output එකක් විදිහට නම් කරගන්නවා. ඊට පස්සේ මම 13 pin එක blink වෙන්න කෝඩ් එක ලියා ගන්නවා. හරි. අපි කෝඩ් එක රන් කරලා බලමු. හරි. අපිට පේනවා බල්බ් එක බ්ලින්ක් වෙනවා. මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් රිලේ එක වැඩ කරන විදිහ. හරි. මේ විදිහට අපිට පුළුවන් 5 වෝල්ට් වලින් ක්‍රියාත්මක කරන්න බැරි ඕනෑම උපකරණයක් රිලේ එකක් භාවිත කරලා ක්‍රියාත්මක කරවන්න. Arduino භාවිත කරලා තවත් අලුත් සර්කිට් එකක් නිර්මාණය කරන ආකාරය ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරමු.